හායි ගයිස්, අද අපි මාළු වෙනුවට යකඩ අල්ලන්න ඇවිල්ලා තියෙන්නේ. ඇදපන් දැන්. ඇදපන්. වුණා මොකක් කරේ වුණා. පලයා. ඌ බං එන ගලක් වගේ එකක් වැදුනා. වැදිනවා ගල් වගේ ඒවා වැදිනවා තමයි බං. නෑ බීම මොකක් කරේ ඇද්ද බං? මොකක් හරි එකක් තියෙ. ඇද්දද? ඊයේ බං මං ඇල්ලුවා ඒක. මොකක් කරේ ඒක බලුවා? ආ යකඩ කුඩු කෑල්ල. ඒකත් හොඳයි, ඒකත් හොඳයි. පළවෙනි පාරට හොඳයි. ඔන්න පළවෙනි ටැෂ ඒක. යකඩ කෑල්ල හොඳයි. නෑ ඒකත් හොඳයි ආපහු. මේකත් වඩා. ඔන්න ඔන්න. පුත්තෝ. ඇයි? තද වුණා. අර උඹ හයියෙන් අදින්න එපා බං හිමීට ඇදපන්. ඇතර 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 ඇතර. එනවද මන්ද ඒක? එනවා වගේ, එනවා වගේ. ඇතර ඇතර. නෑ නෑ ගියා. ගියා බං උඹ අද්දෙන් මොකටද අදින්න එපා යකෝ. මං ගානට හිමීට ඇල්ලුවා. එහා පැත්තේ බලමු දැන්. නෑ නෑ. හරි හරි දැන් හරි. යකඩ මොකක් හරි තියෙනවා යකඩ එකක් හරිද? ඒක ගොඩක් ගැඹුර තියෙන්නේ. ගැඹුර නැත්තම් බරයි. බරයි ගොඩක් මේ. ගයිස්, ඒ යකඩ කෑල්ල ගොඩක් බරයි. අපි ඒක පාන්නම ඒ තරම් පවර්ෆුල් මදි. ගැලවුණා. එන බරපතල. අපෝ දැන් නම් ගියා ගැඹුරටම. අවුනාද? නෑ මුකුත් නෑ තාම. අවුනාද? අහුණා. අහුණා අහුණා. ආ ඒ තද වෙනවා බං. කෝටු කෑල්ල ගෙනල්ලා ෂේප් එකේ බුරුල් පාරක් දාපන්කෝ. ඔතනට. කෝට්ටක් කොහෙන්ද බලලා හොයන්නේ? දැන් අහුවෙලා තියෙන ඇත්තටම. මටත් අහුණා ඉස්සෙල්ලා ඒක තමයි මම කිව්වේ. හිමීට හිමීට ඇදපන් බලන් ටිකක්. ඔය ගහන ගහන පාට මෙහෙට එන්න බෑ බං. හිමීට හිමීට ඇදපන්. ගයිස්, ඔය වතුර යට තියෙන දේ එන්නේ නෑ ලේසියෙන්. ඒක ගොඩක් ගැලවුණානේ. බරයි. එතන ගැලවුණා. මම කියන්නද? එක්කෝ යකඩ මොකක් හරි බයිසිකලයක් මොකක් හරි ලොකු දෙයක් තියෙනවා බං. ඔය කොහෙද බං? අනේ අනේ පැත්ත අනේ පැත්ත. නෑ බං අනිත් පැත්ත අල්ලමු දැන්. මේ හරි මොන හරි අහුණා. අහුණානේ? බලමු. ඔව්. නෑ නෑ ඔහො ඔච්චර නෙමෙයි. මොන හරි කුණු ගොඩක්. අර ඔය උඹට පේනවද මෙතන ඔය දර තියෙන අර කොළයක් තිබ්බ ඔය කොළයක් වගේ එකක්. අර කොළයක් තියෙන්නේ. අනේ එතනට ගහපන්. ඒ කෙලින් ගහපන්. මොකද්ද බං ඔය? ඔය කොහෙද බල්ලෝ ගහන්නේ? ආ හරි හරි. අවුනානේ? නෑ ගිය දැන් ඇතර. අපිත් ඉවසිල්ලෙන් ඉන්නේ මොකද්ද ඒ යකඩ දේ කියලා බලන්න. මොකක් හරි තියෙන එන්නේ නෑ නේ බං. අපි ගැට්ට ගාවට ගිහලා අල්ලලා බලමු. ආයිස් හරිම අශෝචනීය තත්ත්වයක්. අපේ කාන්දම ගැලවිලා ගියා මේ. අරු ඒකට කෝටු කෑල්ලක් වෙනවා මේ. මෙතන තියෙ කාන්දම දැන්. එතන තමයි තියෙන්නේ. ගන්න විදිහක් තමයි නැත්තේ. කෝටු කෑල්ලක් දාලා තමයි ගන්න හදන්නේ මේ. එතන තමයි බං උඹ කෝටු කෑල්ල කිව්වේ. හරි දිගයි ඕක. අඩෝ අඩෝ තද වුණා. අල්ලලා බලපන් තද වුණා. නෑ හරි. එහෙනම් ආ ගියා. ආ ගියා. ආ හරි ඔය ඔතන ඔක කොහොම තියාගෙන? උන් එතන බං. උඹ අල්ලගන්න. නෑ ඔතන. දැන් මං අල්ලන්න. උඹ මේක අල්ලන්න. උඹ මට තැන කියපන්. එතන තමයි. මෙතනනේ. ඔය නූල උඹ ෂේප් එකේ. හරි හරි අහුණා. හ්ම්. තදයිද? ඔව්. හොල්ලන්න බෑද බං? හොල්ලන්න බෑ. ගලක්ද මන්ද බං? ගලක් වෙන්න බෑ. ගලට මේක හයි වෙන්නේ නෑනේ. යකෝ මේකට ගහන්න එපා. යාළුවනේ කාන්දම ආවේ නෑ. ඒක හින්දා වීඩියෝ එක කට් කරනවා. මොකක්